මේ images generate කරන methods දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි මොකක් හරි logo එකක් එහෙම නැත්නම් text එකක් use කරලා මේ වගේ images generate කරන එක. එතකොට දෙවෙනි method එක තමයි මොකක් හරි specific image එකක් පාවිච්චි කරලා මේ වගේ images generate කරන එක. මුලින්ම මම ඔයාලට කියන්නම් කොහොමද text එකක් එහෙම නැත්නම් logo එකක් add කරගෙන අපි මේ වගේ images generate කරන්න කියලා. ඉතින් ඔයාලා කෙලින්ම මොකක් හරි specific image එකක් use කරලා මේ වගේ arts generate කරන්න ඉන්නවනම් ඔයාලා පුළුවන් මේ part එක skip කරලා ඊළඟ chapter එකට යන්න. ඉස්සෙල්ලා මම මේ විදිහට PixArt application එක open කරගන්නවා. PixArt එක open කරගෙන මෙන්න මේ ධන ලකුණ touch කරගන්න. ඊට පස්සේ මෙන්න මේ blank කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලා කරන්න දෙන්නේ මෙන්න මේකේ මේ පැත්තට ගියාට පස්සේ ඔයාලා මෙතන පේනවා ඇති draw කියලා එකක් තියෙනවා. මෙන්න මේකට මේ විදිහට යන්න. draw කියන එකට ගිහිල්ලා මෙතන shapes කියන එකට ගිහිල්ලා ඔයාලා පුළුවන් මෙන්න මේ වගේ shape එකක් මේකට add කරගන්න. මෙතන fill කියන එක දාගන්න. ඊට පස්සේ මම මේ color එක මේ විදිහට white color එක select කරගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ shape එකක් ඇඳගෙන ඔයාලගේ background එකේ size එකට මේක හදාගන්න. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණ touch කරන්න. දැන් ඔයාලා කරන්න තියෙන්නේ මෙතන text කියන එකට මේ විදිහට යන්න. text එකට ගිහිල්ලා ඔයාලට add කරන්න ඕන text එක මේ විදිහට type කරන්න. ඊට පස්සේ ඔයාලා පේනවා already මේක black color එක select කරලා තියෙන්නේ. එහෙම select කරලා තිබ්බේ නැත්නම් ඔයාලා පුළුවන් මෙතන color කියන එකට ගිහිල්ලා මේ විදිහට color එක වෙනස් කරන්න. ඊට පස්සේ මම මෙතන font කියන එකෙන් font එකත් වෙනස් කරගන්නවා. font එක වෙනස් කරගෙන ඔයාලා මේක resize කරගන්න මේ විදිහට මම මේක size එක ටිකක් වැඩි කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ හරිය ලකුණ touch කරන්න. දැන් ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් මේ image එක ඔයාලගේ phone එකට save කරගන්න. save කරගත්තාට පස්සේ ඊළඟට ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලගේ මොකක් හරි web browser එකක් මේ විදිහට open කරන්න. ඊට පස්සේ මෙතන search bar එකට ඇවිල්ලා Hugging Face කියලා search කරන්න. ඊට පස්සේ මෙන්න මේ පළවෙනි website එකට යන්න. මේ website එකේ පහළට ආවට පස්සේ ඔයාලා මෙතන පේනවා ඇති illusion diffusion කියලා එකක් තියෙනවා. මෙන්න මේක click කරන්න. ඉතින් ඔයාලා මේක හොයාගන්න බැරි වුණොත් මම පල්ලෙහා description එකේ මේ site එකේ link එක දාලා තියෙනවා. ඔයාලට එතනින් ඇවිල්ලා මෙන්න මෙතන එන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙතන drop image here කියන එකට ඔයාලා හදාගත්ත image එක add කරගන්න. image එක add කරගත්තාට පස්සේ මෙතන illusion strength කියන එක මම මේ විදිහට 1.5ට වගේ වැඩි කරනවා. මම මේ විදිහට 1.05ට වගේ දාගත්තා. ඊට පස්සේ මේක පහළට ආවට පස්සේ ඔයාලා මෙතන prompt කියලා එකක් බලා ගන්න පුළුවන්. මෙතන prompt කියන එක විදිහට ඔයාලට මේ image එක මොන වගේද එන්න ඕනේ කියලා prompt එකක් add කරන්න පුළුවන්. මේ විදිහට පොඩි prompt එකක් මේකට add කරනවා. ඉතින් ඔයාලා පේන ඇති මම මෙතන add කරගෙන තියෙන prompt එක ඔයාලා මේක බලාගෙන ඔයාලා කැමති විදිහට මේ වගේ prompt එකක් add කරන්න පුළුවන්. ඊට පස්සේ මේක පහළට ආවට පස්සේ ඔයාලා මෙතන පේනවා ඇති run කියලා එකක් තියෙනවා. මෙන්න මේක touch කරන්න. ඔයාලා මේක run කරාට පස්සේ ඔයාලගේ මෙන්න මේ විදිහට error එකක් එයි. එහෙම error එකක් ආවට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලා දිගටම මෙන්න මේ run කියන එක click කරන්න. ඉතින් ඔයාලා පේනවා ඇති මම මේක 6 සැරයක් වගේ click කරාට පස්සේ දැන් මේක run වෙන්න පටන් ගත්තා. ඉතින් මෙතනින් මෙන්න මේ වගේ time එකක් count වෙනවා. ඔයාලා මෙන්න මේ time එක වෙනකන් හිටියට පස්සේ ඔයාලට ඔයාලගේ generate වුණ image එක බලා ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට මේකට විනාඩි 3ක් 4ක් වගේ යනවා. සමහරක් වෙලාවට ඔයාලා add කරපු prompt එක අනුව ඒක වෙනස් වෙන්න පුළුවන්. සමහරක් වෙලාවට මේක විනාඩි 8ක් 10ක් වගේ කාලයක් යනවා. ඉතින් ඔයාලා තියෙන මෙන්න මේ time එක count වෙලා ඉවර වෙනකන් මෙන්න මෙතන වෙලා ඉන්න. ඉතින් ඔයාලා පේන ඇති මේ විදිහට දැන් image එක generate වෙලා ඉවරයි. මම හිතන්නේ විනාඩි 5ක් විතර ගියාම මේක generate වෙන්න. ඊට පස්සේ ඔයාලා තියෙන මෙන්න මේ download button එක click කරලා මේ image එක ඔයාලගේ phone එකට download කරගන්න එක. ඊළඟට අපි බලමු කොහොමද අපි image එකක් පාවිච්චි කරලා මේ වගේ arts generate කරන්න කියලා. ඒකට මම මුලින්ම ඉස්සෙල්ලා වගේම PixArt එක open කරගන්නවා. PixArt එක open කරගෙන
මේ වගේම white background එකකට මම මගේ image එක add කරනවා. ඔයාලට පුළුවන් මෙතන add photo කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට add කරන්න ඕන image එක මෙතන add කරන්න. image එක add කරගෙන මේ විදිහට image එකේ size එක හදාගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන පේනවාදී cut out කියලා එකක් තියෙනවා. මෙන්න මේකට යන්න. cut out කියන එකට ගිහලා මෙතන person කියන එක මේ විදිහට select කරන්න. ඊට පස්සේ ඔයාලා පේනවාදී ඔයාලගේ image එකේ subject එක වටේට මෙන්න මේ වගේ selection එකක් හැදුනා. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණු touch කරලා ඔයාලට පුළුවන් මේ විදිහට background එක remove කරගන්න. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන මෙතන effects කියන එකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලා මේ පැත්තේ බලා ගන්න පුළුවන් colors කියලා එකක් මෙන්න මේකට ගිහිල්ලා මෙතන black and white කියන එක select කරන්න. ඊට පස්සේ මේකේ amount එක ඔයාලට මේ විදිහට හදා ගන්න පුළුවන්. මම මේක 50න් මේ විදිහට තියාගෙන මෙතන හරි ලකුණු touch කරනවා. ඊට පස්සේ ඔයාලා වෙනදී මේ image එකේ අපිට අවශ්‍ය නැති කොටස් ටිකක් තියෙනවා. මෙතනින් මේ ටික මේ විදිහට erase කරගන්නවා. දැන් ඔයාලා බලන්න මේ image එකත් මේ විදිහට ඔයාලගේ phone එකට save කරගන්න. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලා මේ save කරගත්ත image එක අපි ඉස්සලා text එකක් පාවිච්චි කරලා image එක generate කරගත්තා වගේම තමයි ඔයාලා පුළුවන් මේක site එකට upload කරලා ඊට පස්සේ ඔයාලා ඕන කරන prompt එක type කරගෙන මේක run කරන්න. ඊට පස්සේ ඔයාලා පුළුවන් මේ image එක පාවිච්චි කරලා ඔයාලට කැමති විදිහේ image එකක් generate කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට මේ වගේ images generate කරන්නේ. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් මොනවා හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා අනිවාර්යෙන්ම like කරන්න, comment කරන්න, ඒ වගේම ඔයාගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඉතින් එහෙනම් මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු. Fuck me, I'm looking in the mirror, so foggy, but I've never seen clearer. I don't really think anyone can save me, and honestly I'm not really sure I want saving. I like to be my own worst enemy. There's no risk if you don't try at anything, so I'ma just keep buying everything. See you in the next life, have to be a better me. I don't think that my